ඔයාගේ ගෙදරට Wi-Fi camera system එකක් Wi-Fi NVR සහිතව සවිකරමුද? ඔයාගේ ගෙදරට Wi-Fi camera පද්ධතියක් ගැලපෙන්නේ ඔයාගේ නිවසේ සියලු ඉදිකිරීම් කටයුතු අවසන් කරල කැමරා සවි කරන්න යනවනම් තමයි. නමුත් විදුලි සැපයුම සඳහා වයර් ඇදිය යුතු බව මතක තියාගන්න. ඔයාගේ නිවසේ බිත්ති විශාල ප්‍රමාණයක් තියෙනවනම් Wi-Fi camera system ගැලපෙන්නේ නෑ. ඒ වගේම විශාල ජනාකීර්ණ ප්‍රදේශ, ඒ කියන්නේ ගොඩාක් Wi-Fi networks වටේ තියෙන තැනක නම් ඔයාට ගැලපෙන්නේ නෑ. ඔබේ නිවසට උපරිම ආරක්ෂාව අවශ්‍ය නම්, අපි නිර්දේශ කරන්නේ කේබල් මගින් සම්බන්ධ වන IP camera system එකක්. එය ඕනෑම බාධාවකදී වුවත් හොඳින් ක්‍රියා කරනවා. නමුත්, කුඩා නිවසකට හෝ කුලියට ගත් කඩ කාමරයකට නම් වයර් අදින්නේ නැතිව Wi-Fi camera භාවිතා කිරීම වඩාත් පහසුයි..